සාදරයෙන් පිළිගන්නවා හැමෝම මයින්ඩ් ස්පොට් 2.0 අපේ YouTube channel එකට. ඔයාලා අහලා තියෙනවද මාෆා ලයිට්ස් ගැන? ඇමරිකා එක්සත් ජනපදයේ ටෙක්සාස් ප්‍රාන්තයේ තියෙන ටෙක්සාස් කාන්තාරයේ තමා මේ අමුතු ආලෝකයන් දැක ගන්න පුළුවන් වෙන්නේ. ටෙක්සාස් කාන්තාරයේ සිතිජය හරහා දිස්වෙන මේ අමුතු ආලෝක මාෆා ලයිට්ස් විදිහට හඳුන්වනවා. සියවසකට වැඩි කාලයක් තිස්සේ මිනිසුන්ව ආකර්ෂණය කරගත්තු මේ ආලෝකය මොකක්ද කියලා තාමත් අභිරහසක්. ප්‍රදේශවාසීන් නම් කියන්නේ මේ ආලෝකය අහඹු විදිහට දිස්වෙනවා වගේම වර්ණයත් වෙනස් කරනවා කියලා. ඒ විතරක් නෙමෙයි, එයාලා තව කියනවා මේ ආලෝකය වාතයේ පාවෙනවා වගේම වාහන පවා ලුහු බඳිනවා කියලත්. ඒක වායුගෝලයේ ආලෝක පරාවර්තනයක් හින්දා වුණු දෙයක්ද? එහෙමත් නැත්නම් ඊටත් එහා ගිය අద్භූත දෙයක්ද කියලා තාම කිසිම කරුණක් හොයාගෙන නම් නැහැ. ඉතින් මේ වගේ පුංචි පුංචි වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙන්න. මයින්ඩ් ස්පොට් 2.0 අපේ YouTube channel එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.